අයිබෝවන් චමෝ දේශාන් ප්‍රසන්ට යුරිප් නාලිකාවට ඔන්න වෙනද වගේම හරි ආදරෙන් පිළිගන්න ගමන් අද අපි සූදානම් අලුත් මාතෘකාවක් ඔස්සේ නමුත් වෙච්ච පරණ සිදුවීමක් පිළිබඳව අලත් එක්ක කතා කරන්න. චරිත් සබරගම විශ්වවිද්‍යාලයේ වයස අවුරුදු 22ක අනාගතයේ බිහි වෙන්න හිටපු විදුලි ඉංජිනේරුවරයෙක් විදිහට හරි ලස්සන කොල්ලෙක් අවාසනාවන්ත විදිහකට තමන්ගේ දිවිසැරිය නිමා කරගෙන දින ගණනාවක් ගත වෙලා කියලා තියෙනවා. අදාළ වින්දිතේන්ට දඬුවම් ලබා දෙන්න පොලිසිය කටයුතු කරමින් ඉන්න අතරේ මුළු සමාජ මාධ්‍ය ජාලාම දෙදරා යන්න විශ්වවිද්‍යාල ශිෂ්‍යාවක් විසින් සමාජ මාධ්‍ය පළ කරපු යම් සටහනක් පිළිබඳව නවක වදේ සම්බන්ධ සටහනක් පිළිබඳව මම අවධානය යොමු කළා. අද අපි කතාව අහමු. එන්න යන මාත් එක්ක. මේ චමෝ දිල්ෂාන් ප්‍රසන්ට. චමෝ දිල්ෂාන් the presenter. මන් සවරගමුව කැම්පස් එකෙන් පාස් අවුට් වෙලා අවුරුදු 5ක් වෙනවා දැන්. තර්ස්ඩේ වැඩ ඉවර වෙලා එද්දී මගේ අක්කා තමයි කිව්වේ ඔයාලගේ කැම්පස් එකේ ළමෙක් සුයිසයිඩ් කරගෙන රැක් එක හින්දා කියලා. ඒක අහපු වෙලේ ඉඳන් දැන් වෙනකන් මගේ ඔළුවේ වැඩ කරන එකම දේ ඒක. මම කැම්පස් ගියේ 2016 අවසාන අවුරුද්ද ඒක තමයි. මම කැම්පස් ජීවිතය ගත කරපු හොඳම අවුරුද්ද. හේතුව රැක් කරන සීනියර්ලා එකේ නැති හින්දා. අපේ කැම්පස් එකේ තමයි මම හිතන්නේ ක්වොලිෆයිඩ්ම ලෙක්චර්ස්ලා ඉන්නේ. අපේ ඇකඩමික් ස්ටෑන්ඩඩ්ස් මාර්ම හයර් ප්ලේස් එකක තියෙන්නේ. ඒ වුණාට මම පර්සනලි දන්න කවුරු හරි මගෙන් අපේ යුනිවර්සිටි එක ගැන ඇහුවොත් මම කියන්නේ යන්න එපා කියලා. ඒ කැම්පස් එක ඇතුලේ තියෙන රැක් හින්දා. කැම්පස් එකේ ගිය දවසේ ඉඳලම එක හේතු කියලා මම රැක් කරපු අවස්ථා මෙච්චරයි කියලා කියන්න බැරි තරම් තියෙනවා. මුලින්ම මම හොස්ටල් එකේ හිටියේ නෑ කියලා මගේ ස්කූල් එකේ නම හින්දා මගේ හයාට ස්ට්‍රේට් කරලා තිබ්බ කියලා. මම කතා කරන විදිය එකී නොකී හැම හේතුවක්ම කියලා මම රැක් කරන්න යාල අවස්ථාවක් හදාගත්තා. ඒ කාලේ හැම ටියුස්ඩේ එකකම අපිව පැය දෙකකට වඩා කැන්ටින් එකේ තියාගෙන රැක් කරනවා. මේ හැමදාම උදේ කෑම කන්න ඉන වෙලාවයි දවල් කෑම කන්න ඉන වෙලාවටයි අමතරව සෙකන්ඩ් ඉයර්ස්ලා ඇවිත් මේසේ වටේට වට වෙලා ප්‍රශ්න අහහා බහින්න පටන් ගන්නවා. කාලයක් ඇද්දී මාව වෙනම ටේබල් එකකට අරන් යන්න පටන් ගත්තා. අක්කලා කියාගත්ත සීනියර්ස්ලා ටිකක් කොල්ලෝ ටිකක් වට කරගෙන මට මං අහලවත් නැති කුණහරුප කිය බනින්න ගන්නවා. එක මීටින් එකක් ගන්නවා මැනේජ්මන්ට් ෆැකල්ටි එක පිටිපස්සේ. ඒකෙදි කරන්නේ අපිව පේලියට තියලා සීනියර්ස්ලා පිස්සුවෙන් වගේ කුණහරුපෙන් බැන මූණු ඉස්සරහට වෙන එක. මම ওই දේවල් වලට යන්නේ නැතුව ඉන්නකොට මට බලපෑම් කරන්න මගේ යාළුවෝන්ව රැක් කරන්න පටන් ගත්තා. මං ගැන කිය එයාලට බලින්න ගත්තා. මේ වගේ වෙද්දී එයා මගේ ඩිපාර්ට්මන්ට් එකයි බැච් එකයි ප්‍රෙෂර් කරන්න ගත්තා. එකපාරක් ක්ලාස් සීසන් එකේ ඩෙනිම් එකක් අරන් කොළඹ ඉඳන් බෙලිහුල් රොයිට බස් එකේ ආපු කියලයි මට පිරිමි ළමයි 100ක් 200ක් ඉස්සරහා කුණු හරුපෙන් බැන්නේ. වටේ ඉන්න කිසිම කෙනෙක්ට තියා මටවත් මං වෙනුවෙන් ස්ටෑන්ඩ් එකක් ගන්නවත් බැරි වුණා ඒ වෙලාවේ. මං සීමා ක්ලාස් ඉවර වෙලා පහවදා ලෙක්චර් එක එන්න අම්මා එක බස් එකේ ආවේ. මේක දැකපු ගමන් සීනියර්ස්ලා කියාගන්න අය අපේ බෙන්ච් එකේ කොල්ලන්ගෙන් හොස්ටල් එකට ගිහින් කොල්ලෙක්ට ගාලා මහව අදාගන්න කියලා. ඉතින් මේ ඔක්කොම කරලා එයාලා බලාපොරොත්තු වෙන්නේ තමන්ගේ බැච් මේට් කෙනෙක් හරි යාළුවෙක්ට හරි අමානුෂික ලෙස සලකද්දී ඒ වෙනුවෙන් ස්ටෑන්ඩ් එකක් ගන්න පුළුවන් විදිහට කොන්ද හදනවා වෙනුවට කොන්ද කඩන එක. මොකද බැච් ෆිට් කියන ටර්ම් එක හදලා තියෙන්නේ ස්ටුඩන්ට් යූනියන් එකේ ඕනෑ එපාකම් ටික කරගන්න සහ ඒවට ළමයින්ව ගෙන්න ගන්න. මට ජීවිතේ පළවෙනි පාරට මානසික පීඩනය දරා ගන්න බැරි තරමටම ආවේ රැග් එක හින්දා. මම ෆස්ට් ඉයර් එකේ දෙපාරක් විතර ආවා. අම්මලගේ සහ යාළුවන්ගේ කීමට දෙපාරම ආයි ආවා. සෙකන්ඩ් ඉයර් එක නිදහස්නේ කියලා හිතාගෙන කැම්පස් ආවත් බොලින් නතර වුණේ නෑ. මම ෆස්ට් ඉයර් රැක් කරපු අයගේ භාගිකවත් මොනවල් අද වෙනකොට මට මතක නෑ. ඒ තරමට බොලි වෙලා තමයි සෙකන්ඩ් ඉයර් එකේදී ඔක්කොම හරියයිනේ කියලා ආවේ.
ඒ වෙද්දී අපේ ජූනියර් බැච් එක ඇවිල්ලා තිබුණා. එතකොට රැක් කරන වාරේ අපිට එන්නේ. මං තරේ හිතාගෙන හිටිය මොන බලපෑමක්වත් ආවට මං රැක් කරන්න යන්නේ නැහැ කියලා. එහෙම ඉද්දී සීරියස්ලා ආයි මගේ පස්සෙන් එන්න පටන් ගත්තා. මොකද මම රැකින් වලට යන්නේ නැහැ කියලා. මං ඒ දවස්වල කැන්ටින් එක ස්කිප් කරන්න උදේ ටක් එකක් එන්න ගත්තා. ආයි අර ප්‍රෙෂර් එකම එන්න පටන් ගත්තා. මීටින් වලට මාව ඉස්සරහා අරන් මනින එක කන්ටිනියු වුණා. මේ විදිහ ලොකුම බලපෑම ආවේ අපේ ඩිපාර්ට්මන්ට් එකේ සීනියර්ලගෙන්. එදා මං ගෙදර ගියේ ආයි කවදාවත් කැම්පස් එකේ එන්නෙම නැහැ කියලා හිතේ තියාගෙන. මම මාසයක් කාමරේ එළියට එන්නේ නැතු හිටියා. ගෙදර එක කතා කරන්න එක නැවැත්තුවා. අන්තිමට ගෙදරින් කිව්වේ ඔයාට කැම්පස් නවත්තන්න ඕන නම් ඇට්ලිස්ට් එකට ස්ටෑන්ඩ් එකක් ගන්න කියලා. එහෙම හිතාගෙන අන්තිමට මං අපේ ඩිපාර්ට්මන්ට් හෙඩ් කම්ප්ලේන්ට් කරා මම මේ හේතුව හින්දා කැම්පස් නවත්තනවා කියලා. ඒ දවස්වල ප්‍රොෆෙසර් අතුල ගණපාල තමයි අපේ ඩිපාර්ට්මන්ට් හෙඩ් හිටියේ. ඔහු ඇතුළු අපේ ඩිපාර්ට්මන්ට් එකේ අනිත් ලෙක්චර්ස්ලා මැදිහත් වෙලා මට කිසිම කරදරයක් නැතුව ආයි ලෙක්චර් එකට පුළුවන් විදිහට හැමදේම හදලා දෙන්නම් කියලා මට දිගටම යුනිවර්සිටි එකට එන්න කියලා කිව්වා. ඒ වගේම එවලෙම අතුල සර් සස්පෙන්ඩ් ලිස්ට් එක හදන්නම් කිව්වා. රැක් කරපු අයගේ නම් කියන්න කිව්වා. මට කාගෙන්වත් රැක් නොවි ඩිග්‍රී එක කරගන්න පුළුවන් වීම පමණක් ඒ වෙලාවේ ප්‍රමාණවත් වුණ නිසා ඒ වෙලාවේ මම කාගවත් නම් කියන්නේ නැතුව ඉන්න තීරණය කළා. ඊට පස්සේ මං ආයි කැම්පස් එකට ගියාම සීනියර්ස්ලා මාව අප්‍රෝච් කරේ නැහැ. මං ආයි කිසිම මීටින් එකකට ගියෙත් නැහැ. මම මගේ පාඩුවේ වැඩ ටික කරගෙන හිටියා. ඒත් අද චරිත්ගේ මරණයත් එක්ක ඒකට සබරගමුවෙන් පාස් අවුට් වෙච්ච අය රියැක්ට් කරන විදිහ එදා මං කරේ ලොකු වරදක් කියලා හිතෙනවා. එදා මං සස්පෙන්ඩ් ලිස්ට් එකට නම් දුන්නා නම් පොඩ්ඩක් හරි මේ සිස්ටම් එක චේන්ජ් කරන්න ඒක හෙල්ප් එකක් වෙන්න තිබ්බා කියලා දැන් මට හිතෙනවා. අද ගොඩක් පාස් අවුට් වෙච්ච අයගේ වොරි එක තමන්ගේ යුනිවර්සිටි එකේ අහිංසක කොල්ලෙක් මරුණ එකට වඩා යුනිවර්සිටි එකේ නමට වෙන හානිය. මේක වෙනුවෙන් කතා කරන්න ගොඩක් අය විවේචනය කරන්නේ සබරගමුවේ රැගින් කල්චර් එක මිසක් සබරගමුවේ යුනිවර්සිටි එකක් නෙමෙයි කියලා. මගේ Facebook account එකේ ගොඩාක් ඉන්නේ අපේ කැම්පස් එකේ අය. චරිත්ගේ සුයිසයිඩ් එක වෙලාවේ මුලින්ම Facebook ඕපන් කරාම දැකපු පළවෙනි පෝස්ට් එකේ තිබ්බේ එලෙවල් රිසල්ට්ස් ආවම හැමදාම රැගින් ගැන කතා බහ එන විදිහ ගැන. මේක ෂෙයා කරලා තිබ්බේ අපේ සීනියර් කෙනෙක්. පස්සේ හො එක්ස්ප්ලනේෂන් එකක් එක්ක ඒ පෝස්ට් එක අයින් කරලා තිබ්බා. ඔහුට ආපු ප්‍රතිචාර එක්ක. ඊට පස්සේ මම දැක්කා මගේ බැච් එකේම කෙනෙක් ෂෙයා කරලා තියෙන පෝස්ට් එක. ඒ පෝස්ට් එකේ ලියලා තිබ්බෙත් අපේ සීනියර් කෙනෙක්. ඒකේ තිබ්බේ අපේ කාලේ නම් මෙහෙම උනේ නෑ. මේ අලුත් ජෙනරේෂන් එකේ දෙයක් කියලා. චරිත වුණ කියන සිදුවීමට සමාන සිදුවීමක් අපේ කාලෙත් සිංහරාජ හොස්ටල් එක ඇතුලේ වුණා කියලා මම අපේම යාළුවන්ගෙන් අහලා තිනවා පසු කාලීනව අපි මේ රැග් ගැන කතා කරද්දී. ගොඩක් පිරිමි ළමයි ඒව ප්‍රසිද්ධියේ කතා කරන්නේ නැහැ. තවත් සමහරු තමනුත් ඒව ජූනියර් බැච් එකට කරාට පස්සේ ඒක වරදක් විදිහට දකින්නේ නැහැ. ඉතින් මේ වගේ අය අනේ අපේ යුනිවර්සිටි එකේ නමට හානි වෙනවා කියලා තමන් යුනිවර්සිටි එක නම ආරක්ෂා කරනවා කියලා තමන් කරපු ඒව වහගන්න උත්සාහ කරමින් ඉන්නවා. චරිත්ගේ මරණයට මං ඇතුළු සබරගමුවේ ඉගෙනගත්තු සහ ඉගෙන ගන්න හැමෝම වග කියන්න ඕන කියලායි මං නම් හිතන්නේ. මන් වගේ සස්පෙන්ඩ් කරන්න පුළුවන්කම තියෙද්දි ඒක නොකර හිටිය අය තමන් ඩ්‍රැග් නොකරත් ඒකේ බයිස්ටෑන්ඩර් කෙනෙක් විදිහට ඒව බලන් හිටපු අය සහ වචනයකින් හරි රැග් එකට සම්බන්ධ වුණ හැමෝටම හේතුවක් වුණා. අවුරුදු 5කට පස්සෙත් මේ කල්චර් එකේ වෙනසක් වෙලා නැතුව චරිත්‍ර සුයිසයිඩ් කරගන්න සිද්ධ වෙච්ච එකට. චරිත්‍ර යුක්තේ ඉල්ලනවට වෙනුවට මේ මොහොතේත් කැම්පස් එකේ ඉස්සරහට දාලා තමන්ව සුද්ධ කරගන්න වෑයමක ඉන්නේ සබරගමුවේ පාස් අවුට් වුණ බොහෝ දෙනා. මොකද කැම්පස් එක ඇතුලේ තියෙන රැග් එකට ගොඩක් අය වචනකින් හදායක වෙලා තියෙනවා. මේක එක්කෙනෙක්ගේ දෙන්නෙක්ගේ කරන දෙයක් කියලා පෙන්නන්න හදන්නේ. එහෙමයි තමයි. දැන් මේ පෝස්ට් එක දැක්කම කැම්පස් ප්‍රජාව කියන පළවෙනි දේ තමයි මේ අලනේ කියලා. පේරාදෙනිය වගේ අලවෙන්නවත් choice එකක් තිබ්බනම් අනිවාර්යෙන් මම පළවෙනි දවසේ ඉඳලම අල වෙනවා. මොකද අපි හැදුනේ හරි දෙයට හරි කියන්නත් වැරදි දෙයට වැරදි කියන්නත් encourage කරපු පරිසරයක. කාටවත් ඕන විදිහට ජීවත් වෙන්න ඕන කියන එක අපේ අම්මලා තාත්තලවත් අපිට කියලා නැහැ. අපි කරන ෆැෂන් අපේ ආගම වගේම අපේ ලයිෆ් පාර්ට්නර් වගේ දේවල් වලටත්
අපේ දෙමව්පියෝ අපිට බලපෑම් කරලා නැහැ. ඉතින් ළමයෙක්ට උනත් වැඩිහිටියෙක් ගරු කරන්න ඕන කියන කන්සෙප්ට් එකවත් දන්නේ නැති සමාජයක ගොඩක් දෙනා හිතන්නේ අවුරුද්දකින් හරි සීනිය වුණ පළියට අපි යලකින් හැමදේම කරන්න ඕන කියලා. ඒ දවස්වල මගේ යාළුවෝ කියනවා රැග් වෙද්දී බොරුවට හරි අඬන්න කියලා. එතකොට රැග් එක අඩු වෙයි කියලා. මොකද කොච්චර රැග් වුණත් මට කවදාවත් ඒ අය ඉස්සරහා කඳුල වෙලා නැහැ. මේ මම ලියලා තියෙන්නේ මගේ එක්ස්පීරියන්ස් වලින් 100ක් විතරයි. ලියනවා නම් ලියලා ඉවර කරන්න බැරි තරම් දේවල්. ඒ අවුරුදු 4 ඇතුලේ මම ඉඳලා තියෙනවා සහ දැකලා තියෙනවා. ඉතින් තාමත් රැග් එක ඩිෆෙන්ඩ් කරන අවුරුදු 30 පැනලත් ඒ කාලේ කරේ වරදක් කියන එක තේරලා නැති මෑච් වෙලා නැති හැමෝම අඩුම ගන්න තමන්ගේ දරුවන්ට හරි ගරු කරන්න ඉගෙන ගනී කියලා මම හිතනවා. තමන්ගේ දරුවන්ට තමන් වගේ කෙනෙක් තව අවුරුදු 15කින් හමු නොවේවා කියලා ප්‍රාර්ථනා කරලා කියලා හිතෙනවා. ඉතින් චරිත අපි හැමෝටම සමා වෙන්න. We all failed you as seniors. Hope you find your peace. සමරකම විශ්වවිද්‍යාලයේ ඉගෙන ගත්තු ඊට වසර ගණනකට ඉහත 2016 දී විශ්වවිද්‍යාලයෙන් අවුට් වෙච්ච සංජුනා ජොයි මහත්මයි ඒ විදිහට සමාජ මාධ්‍ය මේ සටහන යොදලා තිබුණේ. කැම්පස් ගිය බොහෝ දෙනෙකුගේ විශාල අත්දැකීම් මම හිතනවා මේ සටහන ඇතුලේ තියෙන්නේ නැති. මේ සටහන මම හිතනවා අනිත් කට්ටියට දැනගන්න ෂෙයා කරොත්. කැම්පස් එක ඇතුලේ මෙන්න මේ වගේ වාතාවරණයක් කැම්පස් ඇතුලේ තියෙන්න පුළුවන්. සමහර කැම්පස් වලනවා. එසා විශ්වවිද්‍යාල වටපිටාවේ ඉගෙන ගන්න අධ්‍යාපනික වටපිටාව වෙනුවට මැරෙන නවකවදේ ක්‍රියාත්මක කිරීම කොයිතරම් දුරට අසාධාරණද? ළමයින්ගේ මානසික සතුට කොයිතරම් නම් පහත හෙළනවාද? ගන්න තියෙන උපාධියේ ලෙවල් එක කොයිතරම් පහළට බසනවාද? මේ කාරණා හැම විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්ම හිතන්න ඕනේ. එහෙනම් ගිහින් එන්න අය අලුත් දවසක අලුත් දෙයක් ගැන කතා කරමු. මම චමෝදේශාන් ප්‍රසන්ටර් නාලිකාවෙන් ඔයාව හැමදාම හම්බෙන්න ආදරණීය හර. චමෝත්. ජය වේවා. Jamodushan, the presenter.